හරි. දැන් මේ කියලා දෙන්න යන්නේ කාලසටහනක් නිර්මාණය කරගන්න ආකාරය. කියන්නේ කාලසටහන නිර්මාණය කරගන්න ආකාරය කියන්නේ දේවා දන්නවා කාලසටහන කියන්නේ මේකයි කියලා මේ වෙලාවල් දාලා දින දාලා කරගන්න වැඩේනේ කාලසටහන. නමුත් මං ඕකට පොඩි අඩු වැඩි වශයෙන් දේවල් ටිකක් එකතු කරනවා ඒ දේවල් ටික ගන්න පුළුවන්. මේක සමහර විට ඉතා ඉක්මනින් විභාගේ ලියන අයටත් මේක ගලප ගන්න පුළුවන්. කාලාන්තරයක් තව තියෙනවා නම් සැලකිය යුතු කාලයක් ඒගොල්ලන්ටත් මේකෙන් දෙයක් කරගන්න පුළුවන්. කාලසටහන හදද්දී ඒකටම දැන් කාලසටහන හදාගන්න එපා ළමයි. මේ කාලසටහන හදද්දී ඔයා එකටම සාම්ප්‍රදායිකවම ඔයා අර දින ටික මේ දවස් ටික දාන්න සවුන්ද අඟහරුවාද බදාදා ඒව ටික දාන්න එපා. දාලා මෙතනින් ටයිම් ටිකක් දාගන්නවා. මම නිකන් කියලා දෙන්නම්කෝ නිකන්. අපි දාගමුකෝ සඳුදා. ඔව් Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday, Sunday. නිකන් මම මේ නිකන් දාගත්තේ. ඔයාලා ලස්සනට හදාගන්න මේවා. ඊට පස්සේ මෙහෙන් ටයිම් එක දාන්න පුළුවන් වඩ මෙතනින් මේ. මෙතනින් මෙහෙම තීරුවක් අරගෙන ඔයාට පුළුවන් ටයිම් ටික දාන්න. අපි ගමුකෝ ඔයා දානවා කියලා රෑ 12 ඉඳන් දැම්මයි ප්‍රශ්නයක් නැහැ. කමන්න නැහැ. ඉතින් ඔයා රෑ 12 1 ඊට පස්සේ 1 2 ඊට පස්සේ 2 3 එහෙමනේ 3 4 ඕම පැය 24ම ලස්සනට දාගන්න බලන්න. එතකොට ඕකනේ වාගේ ටයිම් ටේබල් එක. ඊට පස්සේ ළමයි ඔයා දන්නවා ඔයා දැන් උදේවරු ඉස්කෝලේ යනවා නම් එහෙමයි ඉස්කෝලේ යන්නේ නැත්නම් ඒක ඒ විදියට ගලප ගන්න පැහැදිලි. මේක මේ මට මේ ඔයාටමයි කියලා කියන්න බෑ පොදුවේ මම මේ කියන්නේ. එතකොට ඔයා දාගන්නවා ඉස්කෝලේ යනවා නම් මම මේ වෙලාව ඉස්කෝලේ යනවා ලෑස්ති වෙන වෙලාවල් එක්කම දාගන්න. එතකොට ඉස්කෝලේ යන්නේ නැති ළමෙක් නම් ඒ උදේවරුන් ටික දන්නවා මෙහෙමයි තියෙන්නේ කියලා. ඊට පස්සේ පන්ති තියෙන වෙලාවල් දන්නවනේ උදේ හෝ හවස පන්ති තියෙන වෙලාවල්. ඒවා ටිකක් දන්නවනේ මේ වෙද්දි. ඒවත් ඒ අදාළ ටයිම් වල දාගන්න. යන එන වෙලාවත් එක්කම දාගන්න. ඔයාට 8ට පන්තියට ඔයා 4ට නම් පිට වෙන්නේ. ලෑස්ති වෙන්නේ 6ට නම් ඔයා 6 ඉඳන්ම කෙලින්ම දාගන්න. 10ට පන්ති වලලා ඔයා ගෙදරෙද්දි 11යි නම් කෙලින්ම 6 ඉඳලා 11 වෙනකම් පන්ති කියලා දාගන්න. කතා ඉවරයි නේද එතකොට? ආයි නිකන් යණ්ඩයි එණ්ඩයි ඒව දාන්න ඕනේ නැහැ. එහෙම දාලා ටයිම් ටේබල් එක හදාගන්න. මට කියන්න ඕන කාරණාව මේක නෙමෙයි ඒක හැමෝම දන්න. මට කියන්න ඕන විශේෂම දේ. දැන් මම මේ උසස් පෙළට අදාළ වෙන විශේෂයෙන් කියන්නේ. උසස් පෙළ පාඩම් කරන දරුවෝ ඔයාට පුළුවන් එක එක ක්‍රම වලින් පාඩම් කරන්න මෙහෙමයි කතාව. සමහර අය ඉන්නවා එක දවසේ වෙලාවල් වෙන් කරගෙන සබ්ජෙක්ට් තුනම බැලන්ස් කරලා පාඩම් කරනවා. එකම දවසේ අපි හිතමුකෝ සඳුදා නම් පැය දෙකක් එක විෂයක්, තව පැය දෙකක් අනිත් විෂය, අනිත් පැය දෙක අනිත් විෂය. සමහර දරුවෝ ඉන්නවා, සමහර ළමයි ඉන්නවා සඳුදා මේක අපි හිතමු සඳුදා පොලිටිකල්, අඟහරුවාදා සිංහල, බදාදා මීඩියා, බ්‍රහස්පතින්දා පොලිටිකල්, සිකුරාදා සිංහල, සෙනසුරාදා මීඩියා. ඒ විදිහට දවස වෙන් කරන් ඉන්නවා සබ්ජෙක්ට් එක. සමහර ළමයි ඉන්නවා එහෙමත් නෙමෙයි. සමහර ළමයි ඉන්නවා මම පොලිටිකල් වල පළවෙනි පාඩම මෙදා ඉඳලා මේ දක්වා ඉවර කරනවා කියලා වෙන මෙයා ප්ලෑන් එකක් ගහගෙන තිනවා. දැන් ජූනි මාසේ පටන් ගන්නවනම් ජූනි මාසේ පළවෙනිදා ඉඳලා 4 වෙනිදා දක්වා මම පාඩම් කරන්නේ පොලිටිකල් පළවෙනි පාඩම. එතකොට යාට සමුදා අඟහරුවාදා දාලා නැහැ. එයා ජූනි මාසේ පළවෙනිදා ඉඳලා 4 වෙනිදා වෙනකන් ඒ තියෙන දවස් 4ෙම ඒ පාඩම පාඩම් කරලා ඉවර කරනවා. ඒ කියන්නේ පාඩම් වශයෙන් ගෙනියන අයත් ඉන්නවා දවස් ටික. සමහර අය දවසට එක විෂය ගානේ පාඩම් කරන අයත් ඉන්නවා. සමහර අය එකම දවසේ සබ්ජෙක්ට් තුනම පාඩම් කරන අයත් ඉන්නවා. දැන් මම ඔයාට කියන්නේ අරක කරපම් මේක කරපම් කියලා. ඔයා තෝරගන්න ඔයාට සුදුසු විදිය. ඒක එකපාර තෝරගන්න බෑ. ඔය සිස්ටම් තුනෙන්ම කරලා බලන්න. එක දවසක් බලන්න සබ්ජෙක්ට් තුනම පාඩම් කරලා සෙට් වෙන්නේ නැත්නම් අතාරින්න. එක දවසක් නෙමෙයි දවස් දෙකක් විතර කරලා බලන්න. ඊට පස්සේ කරලා බලන්න එක දවසට එකක්. ඊළඟ දවසේ තව සබ්ජෙක්ට් එකක්. ඊළඟ දවසේ තව සබ්ජෙක්ට් එකක් කරලා බලන්න. දවස් දෙක තුනක් සෙට් වෙන්නේ නැත්නම් අතහැරලා දාන්න. ඊට පස්සේ අර පාඩම් වශයෙන් ගන්න. ජූනි මාසේ 1 ඉඳලා 4 වෙනකම් පොලිටිකල් පළවෙනි පාඩම නම් දිගටම දවස් 4 මේ පාඩම් කරලා බලන්න. ඒක සෙට් වෙනවද කියලා. ඒකත් පොඩ්ඩක් අත්හදා බලන්න. ඒ විදිහට ඔයාගේ ක්‍රම තුනම අත්හදා බැලීමක් කරන්න ඕන. කරලා ඔයාට හරියන සිස්ටම් එක තෝරගන්න. අනිත් කාරණා දැන් තියෙනවනේ මතයක් මේ පාන්දර නැගිටින්න ඕන. එතකොට තමයි මතක හිටින්නේ පාඩම් කරන්න පුළුවන්. මෙහෙමයි සමහර අය ඉන්නවා පාන්දර ඇහැරෙන්නේ නැහැ. ඉතින් ඒ අය ওই පාන්දර කතාව ඔළුවේ තියාගෙන හිටියොත් ජීවිතේට පාඩම් කරන්න වෙන්නේ නැහැ. පාන්දර නැගිටලා මේසේ ගාවට ඇවිල්ලා ආයි නිදිනවා. ඒ නිසා මම කියන්නේ පාන්දර කරන්න කියලා. සමහර අයට පුළුවන් පාන්දර නැගිටින්න එකට දෙකට නැගිටන් පාඩම් කරනවා. සමහර අය ඉන්නවා එල්ලි වෙනකන් ඇහැරන් ඉඳලා පාඩම් කරලා නිදිනවා. සමහර අය ඉන්නවා ඔය හවස් වරුවේ නැත්නම් උදේ වරුවේ කොහොම හරි පාඩම් කරන්න පුළුවන් අය. ඒකත් ඔයා අත්හදා බලන්න ළමයි. ඔයා අත්හදා බලන්න. ඔයා දවසක් රැ වෙනකම් පාඩම් කරලා බලන්න එලි ටිකක් පාන්දර වෙනකම් පුළුවන් ද දිගටම කරලා බලන්න පුළුවන් නම් ඕකේ. නැත්තම් පාන්දර නැගිටින්න try පාරක් දෙන්න දවස් 3-4ක් බලන්න. එකපාර නැගිටින්න බෑ. දැන් එකපාර දැන් ජීවිතේට නැගිට්ටේ එකපාර දෙක නැගිටින්න හිතන්න එපා. එහෙම නැගිටින්න බෑ. පොඩ්ඩක් නැගිට බලන්න චුට්ටක් වේල පහෙන් වෙලා පහෙන් පොඩ වෙලා උඩට ගන්න. බලන්න සෙට් වෙන්නේ නැත්තම් ඒක හරියන්නේ නැහැ නේ.
ඊට පස්සේ බලන්න පුළුවන් තරම් ඉස්කෝලේ ගිහලා ආපු ගමන් පන්ති ගිහලා ආපු ගමන් පොඩ්ඩක් පාඩම් කරන්න පොඩ්ඩක්. එහෙම පුළුවන්ද කියලා. කොහොම හරි ඒකත් ඔයා හොයා ගන්න ඕන ළමයි. ඔයා උදේද, ඔයා හවසද, ඔයා රෑද, ඔයා පාන්දරද පාඩම් කරන්න කියලා. ඒකත් ඔයා තීරණය කරගන්න. එතකොට මේ කාලසටහන ඇතුලේ ඔයා ඔය කියන විදියට පාඩම් කරන්න ඔයාගේ ප්ලෑන් එකක් තියාගන්න ඕනේ. ඒක ඔයා වෙනම ගහ ගන්න ඕන ළමයි. ඒ කියන්නේ මෙදා වෙද්දි මම මේ පාඩම මේ සබ්ජෙක්ට් එක ඉවර කරනවා. ඔයාට පුළුවන් ළමයි සබ්ජෙක්ට් තුනේම පාඩම් ටික ලියා ගන්න එකට. ඊට පස්සේ ඔයා දන්නවා මේ පාඩම් වලට ඔයාලට කොච්චර වගේ දවසක් යයිද කියලා පාඩම් කරන්න. දැන් පොලිටිකල් වල පළවෙනි පාඩමට මෙච්චර දවසක් යයි කියලා ඔයාගේ ඔළුවේ තියෙනවනේ. ඊට පස්සේ පුළුවන් ඔයාට සබ්ජෙක්ට් තුනම බැලන්ස් වෙන විදියට දාගන්න. ජූනි මෙදාට මේක මේ කෑල්ල. ඊට පස්සේ මේ කෑල්ල, මේ කෑල්ල, මේ කෑල්ල. මම මේ වෙද්දි ඉවර කරනවා. නැත්තම් ළමයි ඔයාලට අවසානයක් දන්නේ නැතුව රේස් එකට ඇවිල්ලා ඔහේ දුවනවා. එන්ඩ් එක දන්නේ නැහැ. අවසානයේ කොතනද දිනුම් කණුව කොතනද දන්නේ නැහැ. ඔහේ දුවනවා. ඒ නිසා වෙනම ප්ලෑන් එකක් ගහගන්න දින ටික ලස්සනට බෙදලා. ඒ කියන්නේ දින දවස් නෙමෙයි දින. ජූනි 1 2 3 දින බෙදා ගන්න සබ්ජෙක්ට් තුනේම ඔයා මේ පාඩම කවද්ද ඉවර කරන්නේ මේ සබ්ජෙක්ට් එකේ මේ පාඩම කවද්ද ඉවර කරන්නේ කියලා සබ්ජෙක්ට් තුනම බැලන්ස් වෙන විදියට බෙදා ගන්න වෙනවා. එක වෙනයි. මේක වෙනයි. එතකොට මේක බැලුවා සවුන්දුදා. සවුන්ද බලනවා ජූනි 1 වෙනිදා. අරක පෙරලලා බලනවා ජූනි 1 වෙනිදා සවුන්ද මට මොනවද පාඩම් කරන්න තියෙන්නේ? මම මේ ටික තමයි දාගන්නේ. අයන ටක් ගාලා ඒ ටික දාලා පාඩම්. ඊට පස්සේ බලනවා ජූනි දැන් 2 වෙනිදා මොනවාද? මේ ටික තියෙන්නේ. අඟහරුවාද ජූනි 2 වෙනිදා මේ ටික. මට මේ වෙලාවේ තමයි පාඩම් කරන්න වෙලාවල් තියෙන්නේ. අටක් ගාලා ඒ ටික පාඩම් කරලා ඉවර කරනවා. ඒවා වෙනම හදාගෙන තියෙන්න ඕන දින ටික බෙදලා ලස්සනට පාඩම් ටික මේක වෙනම තියෙන්න ඕන. ඒකෙන් බැලුවා මේකේ ෂෙඩියුල් එකට අනුව වැඩ කරනවා. අනිත් එක මේ දවස්වලදී ඔයා හෝම්වර්ක් කරන්න වෙලාවක් තියාගන්න. ඊළඟට එදිනෙදා දෙන වැඩ කරගන්න. අද උගන්නන එක අදම ගිහිල්ලා පාඩම් කරගන්න, ඩේලි වැඩේ කරගන්න. ඒකටත් වෙනම පොඩි වෙලාවක් තියාගන්න. ඊට පස්සේ වෙනම ඔයාට පාඩම් කරගන්න ප්ලෑන් එකක් අරවා දින ගහලා බෙදාගෙන තියෙන්නේ. ඒකට වෙනම ලොකු වෙලාවක් තියාගන්න. ඒක ලොකු වෙලාවක් නෙමෙයි. හරි. ලොකු වෙලාවක් තියාගන්න. ඔය කියන තුනම තියෙන්න ඕන. හොඳේ. ඒ කියන්නේ හෝම්වර්ක් ටික කරන්න, අර ඩේලි උගන්නන දේවල් ටික දාම් පාඩම් කරන්න. සහ වෙනම ඔයාගේ අර ප්ලෑන් එකක් ඇතුලේ ඔයා පාඩම් කරගන්න. ඒකට ඒවට වෙනම වෙලාවල් තියෙන්න ඕන. පැහැදිලිද? එතකොට ඒ වෙලාවල් ඇතුලේ ළමයි ඔයා අර දැන් අපි හිතමුකෝ එදා දෙන වැඩ එදා කරනවායි කියලා. එතකොට චූටි වෙලාවක් තියාගන්න ඒකට අදාළව මොන හරි ප්‍රශ්නයක්. අර වෙනම ප්ලෑන් එකකින් ඔයාගේ වෙනම පාඩම් කරා යනවනේ. ආයේ පාඩම් කරද්දි ඒ අස්සෙම චූටි වෙලාවක් තියාගන්න ඊට අදාළව MCQ ටිකක් කෙටි ප්‍රශ්න ටිකක් කරන්න. අනිත් එක තමයි දවස් 6ක් මෙහෙම බෙදා ගන්න ළමයි. දවස් 6ක්. දවස් 7 මෙපා. එක දවසක් තියාගන්න දැන් අපි හිතමුකෝ ඒක ඉරිදා වෙන්න පුළුවන් ඔයාට ටිකක් පහසුයි කියලා හිතන දවස. එක දවසක් තියාගන්න ඒ සතිය අපි හිතමු ඉරිදා තියාගන්නවා කියලා. ඉරිදා තියාගන්න ඒ දවස් 6 ඔයා මොන හරි පාඩම් කරානේ. ඒ පාඩම් ටික නැවත මතකද කියලා මතක් කරගන්න. අමතක වෙන්න පුළුවන්. දවස් 6 පාඩම් කරගෙන යනවා අමතක වෙන්න පුළුවන්. පොඩ්ඩක් නැවත මතක් කරගන්න. මතකද මට මේවා අමතකද කියලා බලාගන්න ඉරිදා තියාගන්න. එතකොට ඔයා ඉරිදා දවසම තියාගන්නවා මොකටද? අන්න අර දවස් 6 පාඩම් කරපුවා ටික පොඩ්ඩක් මතක ආවර්ජනය කරගන්න. අනිත් එක උසස් පෙළ ළමයෙක් සමහර වෙලාවට අවසාන කාලේ පැය 3 4 එහෙම නිදාගන්නේ නේ. හරිම ලොකු අමාරු ෂෙඩියුල් එකක් අස්සනේ පාඩම් කරන්නේ. වැඩ වැඩි. එතකොට ඒ ළමයිටත් මං කියන්නේ කමන්නේ පැය 3 4ක් නිදා ගන්නකො කමන්නේ. එහෙම නැතුව ගේම ගහලා දිනන්න බෑ නිකන් ඔහේ ඉඳලා. කමන්නේ කරන්න මොරාල් එකේ. හැබැයි ඕක දීර්ඝකාලීනව මාස 2 3ක් කරද්දී ඇඟට අමාරුයි, මතක නැති වෙනවා, අවුල් වෙනවනේ, පොඩ්ඩක් වයර් ෂෝට් වෙනවා. ඒ නිසා එක දවසක් තියාගන්න මං ඒකයි කිව්වේ. දැන් ඉරිදම නම් කමන්නේ. ඉරිදම හරි තියාගන්න පැය 7 8ක් නිදා ගන්න. හොඳට එදාට නිදාගත්තා නැවත ෆ්‍රෙෂ් වුණා සවුන්ද ඉඳලා නැවත අලුත් මිනිස්සෙක් විදියට වැඩ කරනවා. නැත්තම් අර හැමදාම පැය 3 4 නිදාගද්දී ඕක සති 2 3ක් යද්දී ඇදන් වැටෙනවා. නිසා එක දවසක් එහෙම තියාගත්තා අර මහන්සි අරින්න. හොඳට නිදා ගන්න. වෙන මොකොත් ඔහේ නිකන් ෆෝන් නොබන්න නෙමෙයි හොඳේ. නිදා ගන්න, රෙස්ට් කරන්න. නිදා ගන්න වෙන මොකොත් කරන්න. හොඳට පැය 7 8ක් නිදා ගන්න. හොඳට මේ සතියේ කරපුවා ටික මතකාවර්ජනය කරගත්තා. වැඩේ ඕකේ. අර බැරි වෙච්ච තැන් ටික පොඩ්ඩක් ආය අමතක වෙච්ච ටික පාඩම් කරගත්තා. හොඳට නිදා ගත්තා. ආයෙ සමුද නැගිට්ටා හොඳට. එතකොට ෆ්‍රෙෂ්. අර මහන්සිය ගිහිල්ලා ආයෙ හොඳට පාඩම් කරා. ඔන්න ඔය කියන සිස්ටම් එක හරියට කරන්න ඕන. කොහොම කරොත් ඔයාට ඔයාගේ වැඩ ටික කොට දාගන්න පුළුවන්. මීට වඩා වෙනස් ක්‍රම තියෙන්න පුළුවන්. ඕන තරම් ඔයාට ඔයාගේම නිර්මාණශීලී ක්‍රම හැදෙන්න පුළුවන්. හරි. නමුත් මේ මට හිතුන විදිහට මං කිව්වේ දේවල් ටික ඔය දේවල් ටික ඔලුවට ගන්න. පැහැදිලි? ඒ නිසා ටයිම් ටේබල් හදද්දි හදලා ඒක නිකන් ඔහෙ තියන් ඉන්න එපා. ගොඩක් ඔහෙ තියන් ඉන්නවනේ. පුළුවන් තරම් ගේමක් ගහලා දවස් 14ක්, ඒ කියන්නේ දවස් සති දෙකක් විතර මේ විදිහට ප්ලෑන් එකට අර ගහ ගන්නවනේ දිනවලටත් බෙදලා. හරියට ඒ විදිහට කරන්න. ඊට පස්සේ ඔයා මේක නිකන් පුරුද්දක් වෙනවා. සමුද නැකිටින ඔයා දන්නවා මෙහෙම තියෙන්නේ කියලා. ඔයා දැන් ඊට පස්සේ ඒක නිකන් පුරුද්දක් විදිහට අදිනවා. ඒ නිසා කඩා ගන්න නැතුව කොහොම හරි ගේම සති දෙකක් තුනක් එක දිගට මේක මේ විදිහට කරන්න.
අර ගහ ගන්න ප්ලෑන් එක පාඩම් ටික බෙදලා ගහ ගන්න ප්ලෑන් එක හරියට ඒ දිනවලට හරියට සති දෙක තුනක් කරා ගේම ගහ ගන්න පුළුවන්. පැහැදිලි? ඒ නිසා මේවා ලොකු කොළවල ගහලා ලස්සනට තියාගන්න. එතකොට ඔයා දන්නවා නැගිට ගම සමුදා මේක තමයි මගේ ෂෙඩියුල් එක. ඊට පස්සේ මොන හරි ඩයරි එක හරි ලියලා තියාගන්න අර ඩේට් වලට පෙරලලා බලන්න මේක තමයි තියෙන ටක් ගාලා කරා වැඩේ ගොඩ. පැහැදිලි? ඒ නිසා මේ කියන දේවල් ටික තේරුම් අරගෙන මේකෙන් ගන්න දෙයක් තියෙනවා නම් අරගෙන ඔයා වැඩ කරන්නේ නැති දරුවෙක් නම් තාම පාඩම් කරන්න ගත්තේ නැතිනම් මෙන්න මේ කියන දේවල් ටික කරලා වැඩේ පටන් ගන්න ඉතාලි. ඉතින් මේ දේවල් කරද්දි මං හිතනවා ඔයා දන්නව මොනවද කරන්න ඕනේ, වාගේ කාලය කොහොමද ඉතුරු වෙලා තියෙන්නේ කියන දේවල්, කවද වෙද්දිද ඉවර කරන්න ඕනේ කියන දේවල්. ඒකත් එක්ක ඔයාට ලොකු ගමනක් ඉස්සරහට යන්න පුළුවන්. ඔයාගේම ක්‍රම තියෙනවා නම් තවත් හදා බලන්න. නමුත් ඉතා ඉක්මනින් ඔයාට ගැලපෙන්නේ කොයි වෙලාවද, ඔයාට ගැලපෙන සිස්ටම් එක මොන වගේද කියලා හොයාගෙන ඔයා ඊට පස්සේ වැඩේ ප්ලෑන් කරලා පටන් ගන්න. පැහැදිලි? එහෙනම් මේ කිව්ව දේවල් වලින් දෙයක් ගන්න තියෙනවා නම් ඔයා අරගෙන අනිවාර්යෙන්ම ඔයාගේ විභාගය සාර්ථකව ගොඩ දාගන්න. පැහැදිලි?